මේ හැමෝම අහන් ඉන්නවා මේ පාර්ට් ටයිම් ස්ටඩීස් කරලා ෆුල් ටයිම් වර්ක් කරන්න පුළුවන්ද කියලා. පොඩ්ඩක් මේ ස්ටඩි ඇඩ්වයිස් අයිතිකාරයාගෙන් අහම පාර්ට් ටයිම් ස්ටඩීස් කරලා ෆුල් ටයිම් වර්ක් කරන කන්ට්‍රි එකක්. ශ්‍රී ලංකන්. මට පොඩ්ඩක් කියන්නකෝ මේ පාර්ට් ටයිම් ස්ටඩි කරලා ෆුල් ටයිම් වර්ක් කරන කන්ට්‍රි එකක් හොඳ. මම සජෙස්ට් කරනවා Dubai, one of the best country. ඇයි ඩුබායි? Full time work කරලා ස්ටඩි කරන්න හොඳම කන්ට්‍රි එකක් තමයි ඩුබායි. ඒ විතරක් නෙමෙයි, ඉන්වෙස්ට් කරන්න පුළුවන් හොඳට. ස්ටඩි කරන පීරියඩ් එකේ ඩුබායි ගැන හොඳ හොඳ නොලෙජ් එකක් ගන්න පුළුවන්. ඩුබායි කියන්නේ හොඳ ඉන්වෙස්ට් කරන්න පුළුවන් කන්ට්‍රි එකක්, 0% tax. ඒ වගේම ස්ටාර්ට්අප් බිස්නසස් වලට ලෝ අපිට ඉන්වෙස්ට්මන්ට් එකක් දාලා කරන්න පුළුවන්. මම නම් සජෙස්ට් කරනවා ඔස්ට්‍රේලියා, කැනඩා වගේ ලොකු රටවල් වලට ලොකුවට වියදම් කරනවට වඩා ඩුබායි වගේ රටකට ගිහිල්ලා ලක්ෂ 20ක් 22ක් වගේ අතර ඉන්වෙස්ට් කරලා ඉතුරු ටික ඔයගොල්ලන් වෙනම රියල් එස්ටේට් ඉන්වෙස්ට්මන්ට් එක හරි ස්ටාර්ට්අප් බිස්නස් එකකට ඉන්වෙස්ට්මන්ට් කරන ගමන් ඔයාගේ ස්ටඩි කරලා ඔයාගේ ෆියුචර් එක හදාගන්න හොඳ කන්ට්‍රි එකක්. ෂා නියමයි. Thank you.